සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනා. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් දෙනෙක් මගේ කලින් වීඩියෝ එක බලලා අහපු Suzuki Fronx එකේ advanced settings configurations හදාගන්න වීඩියෝ එක ගැන. ඉතින් මේ වීඩියෝ එක full review එකක් නෙමෙයි. ඔයගොල්ලන්ට full review එකක් ඕන නම් මගේ channel එකේ තියෙනවා කලින් මම කරපු Suzuki Fronx එකේ full review එක. ඒක බලලා ඉන්න. මේක ඇත්තම second part එක විදිහට කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ ඔයාලට Suzuki Fronx එකක් හරි Toyota එකක් තියෙනවා නම් නැත්නම් ඔයා pre-order එකක් දාලා එනකම් බලන් ඉන්නවා නම් ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක save කරලා තියාගන්න. මම ඒවට පහලින් time stamp දාලා තියන්න. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ අලුතෙන් එන videos දිගටම ඉස්සරහට බලන්න. හරි. අද මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද side mirrors lock unlock කරනකොට automatically red track වෙන්න හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හදාගන්න ඉස්සෙල්ලා මං පොඩි ඩිස්ක්ලේමර් එකක් දීලා එන්නම්. ඇත්තටම කම්පැනි එකෙන් මේ සෙටින් එක මහන්නේ තිබ්බට මේක එවන්නේ ඩිෆෝල්ට් ඔෆ් කරලා. ඒකට ඒ හේතුව තමයි ඒගොල්ලෝ දෙකක් කියලා තියෙනවා. එකක් තමයි කම්පැනි එක දන්නේ නැහැ මේ වාහනේ මොන රටටද යන්නේ මොන වගේ වෙදර් කන්ඩිෂන් එකක් තියෙන පැත්තකටද යන්නේ කියලා. අපි හිතමු ඕගොල්ලෝ සීතල පැත්තක ඉන්නවා කියලා. අපි ශ්‍රී ලංකාවේ බැලුවත් නුවරඑළිය බදුල්ල බණ්ඩාරවල වගේ පළාත්වල සාමාන්‍යයෙන් ටෙම්පරේචර් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. සෙල්සියස් අංශක 9 8 වගේ යන වෙලාවල්මත් තියෙනවා. ඉතින් මේක ඇත්තටම තියෙන්නේ පොඩි DC මෝටර් එකක් සහ වීල්ස් තුනක් වගේ තියෙන ප්ලාස්ටික් වීල්ස්. මේ දැතිරෝධ අතරට මේකුල් දාලා තියෙන්නේ සිලිකන් ග්‍රීස්. ඉතින් සමහර කට්ටිය කියන ජෙල් එකක් තියෙනවා කියලා. මේ ජෙල් එකක් වගේ ඇත්තටම මේ සිලිකන් ග්‍රීස් තමයි දාලා තියෙන්නේ. ඒක ටෙම්පරේචර් එකත් එක්ක ඒකේ ඝනකම වෙනස් වෙන්නේ නැහැ. නමුත් මේක ඇතුළට වාතය සහ වාත එක්ක පොඩි දූවිලි අංශු යන්න පුළුවන්. ඉතින් ඒවා ගිහිල්ලා සීතල පැත්තක නම් ජල වාෂ්ප පොඩ්ඩක් ඝනීභවනය වුණාම මේ ග්‍රීස් එකත් එක්ක බැඳිලා ග්‍රීස් එක පොඩ්ඩක් තික් වෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම මේක ඇතුලේ තියෙන මෝටර් එකට එක්ස්ට්‍රා පවර් එකක් දාන්න වෙනවා මේ මිරර් එක red track කරන්න. ඉතින් ඒ වෙලාවට මේ දැතිරෝධවල wear and tear එක වැඩි වෙලා ඉක්මනට ඒ දැතිරෝධ ගෙවිලා යන්න පුළුවන්. ඉතින් ඒ වගේ පළාත්වල ඉන්න කට්ටියට කම්පැනි එකෙන් කියලා තියෙන්නේ Tamanට අවශ්‍ය වෙලාවකට විතරක් මේ මිරර් ෆන්ක්ෂන් එක යූස් කරන්න. හැමතිස්සම මේක lock unlock වෙන වෙලාවට පාවිච්චි කරන්න එපා කියලා. දෙවැනි හේතුව තමයි ඔයගොල්ලන්ගේ ඩ්‍රයිවිං පැටර්න් එක. අපි හිතමු ඔයගොල්ලෝ හැමතිස්සම තැනකට ගිහිල්ලා නවත්තනවා ආපහු යනවා. සමහරට ඩේලි ලොකේෂන් 5කට 6කට යන කෙනෙක් නම් අපි හිතමු ෆොටෝග්‍රැෆර් කෙනෙක් එක්ක ලොකේෂන් හන්ට් කරන කවුරු හරි නැත්නම් ඩොක්ටර් කෙනෙක් වුණොත් හොස්පිටල් එකට යනවා ආපහු ෆාමසි එකට PP කරන තැන් වලට කීප සැරයකට තැන් වලට යනවා. එහෙම වුණොත් දවසට ඔයා ලොකේෂන් 5කට ගියත් ඔයාලට තේරෙනවා ලොක් අන්ලොක් කරනකොට මේක 10 පාරක් වැඩ කරනවා කියලා. ඉතින් සාමාන්‍යයෙන් දවසට 10 පාරකට වඩා වැඩිපුර මේ ෆන්ක්ෂන් එක වැඩ කරනවා නම් මේක ඇතුලේ තියෙන දැතිරෝධ ඉක්මනට ගෙවි යාමකට ලක් වෙන්න පුළුවන්. ඒකින් තමයි කම්පැනි එකෙන් මේ ෆන්ක්ෂන් එක තිබුණත් මේක ඩිෆෝල්ට් ඔෆ් කරලා එවන්නේ. Tamanට අවශ්‍ය නම් විතරක් මේක ඔන් කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි ඩිස්ක්ලේමර් එක. ඉතින් ඔයගොල්ලන්ට ඩ්‍රයිවිං පැටර්න් එක අනුව බලලා ඔයගොල්ලන්ට පුළුවන් Tamanට ගැලපෙනවා නම් විතරක් මේ ෆන්ක්ෂන් එක ඔන් කරගන්න. හරි මම මුලින්ම පෙන්නන්නම් මේක තියෙන ස්ටේට් එක. මේක දැන් අන්ලොක් කරාම කිසිම දෙයක් වෙන්නේ නැහැ. ලොක් කරාමත් සයිඩ් මිරර්ස් red track වෙන්නේ නැහැ. කිසිම දෙයක් වෙන්නේ නැහැ. අපි දැන් බලමු සෙටින් එක හදාගෙන. හරි අපි එහෙනම් බලමු මේක කොහොමද සෙට් කරන්න කියලා. මේක සෙට් කරන්න අපිට අවශ්‍ය වෙනවා සෙන්ටර් ලොක් එකේ මාස්ටර් ලොක් අන්ලොක් බටන් එක සහ කී ෆොබ් එකේ ලොක් අන්ලොක් බටන් වලින් තමයි මේක සීක්වන්ස් එකක් විදිහට සිද්ධ කරන්න ඕන. මුලින්ම අපිට කරන්න තියෙන්නේ ලොක් අන්ලොක් ලොක් අන්ලොක් ලොක් අන්ලොක් ලොක් අන්ලොක් කියලා 4 පාරක් ලොක් අන්ලොක් කළා කී ෆොබ් එකේ ලොක් අන්ලොක් ලොක් කියලා 3 පාරක් ඔබන්නවා. එතකොට ඔයගලන්ට තනි බීප් සද්දයක් ඇහෙනවා. එක බීප් එකක් කියන්නේ ෆන්ක්ෂන් එක ඇක්ටිව් වුණා කියලා. ඇක්ටිව් ස්ටේට් එකේ තියෙනකොට ආපහු මේ විදිහට මේ සීක්වන්ස් එක කරොත් එහෙම බීප් සද්ද දෙකක් ඇහෙනවා. බීප් දෙකක් ඇහෙනවා කියන්නේ ෆන්ක්ෂන් එක ඩිඇක්ටිවේට් වුණා කියන එක. මේක හදිස්සියවත් මේ සීක්වන්ස් එක කරන අතරදී කැඩුනොත් එහෙම ආපහු මුල ඉඳන් ඔයගලන්ට මේ සීක්වන්ස් එක පටන් ගන්න සිද්ධ වෙනවා. මේක කරන්න ඉස්සෙල්ලා වීදුරුව ඇරලා කී ෆොබ් එක අපිට එළිය දාගන්න පුළුවන් වෙනවා. මොකද ලොක් අන්ලොක් කරනකොට කී ෆොබ් එකෙන් කී එක එළිය තියෙන්න ඕන. අන්ලොක් ලොක් unlock lock unlock lock unlock lock unlock ඔයගලන්ට ඇහෙන්නේ නැති බීප් සද්ද දෙකක්. දැන් අපි බලමු මේක රිමෝට් එකෙන් ලොක් කරාම අන්න අපේ මිරර් එක red track වෙනවා.
ඊළඟටම කතා කරන් බලාපොරොත්තු වෙන්නේ අපිට ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකේ වැදගත් වෙන සෙටින්ග්ස් කීපයක් පිළිබඳව. මුලින්ම අපිට මෙතන සෙටින්ග්ස් කියන පැනල් එකට ගියොත් එහෙම මෙතන ඩිස්ප්ලේ සෙටින්ග්ස් ඩේට් ඇන්ඩ් ටයිම් වගේ ලැන්ග්වේජ් සෙටින්ග්ස් අපිට හදාගන්න පුළුවන්. මම ඒ වගේ විස්තර කියන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් බේසික් සෙටින්ග්ස් ඉඳලා. මෙන්න මෙතන තියෙනවා ඇට්නෙට් වොලියුම් ඩියුරින් රිවර්ස් කියලා. මේක ඔන් කරලා තියෙද්දි වෙන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ රිවර්ස් ගියර් එකට දැම්මම ඔයගොල්ලන්ගේ මියුසික් හරි රේඩියෝ ප්ලේ එකේ හරි සද්ද පොඩ්ඩක් අඩු වෙන එක. සිකියුරිටි කියන එකට ගියොත් එහෙම ඔයගලන්ට පින් එකක් දෙන්න පුළුවන් ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට. ඊළඟට ඔයගලන්ට වෙල්කම් මැසේජ් එකට ගිහින් පුළුවන් වෙල්කම් මැසේජ් එක ඔන් කරලා මැසේජ් එක ටයිප් කරන්න පුළුවන්. උනට කස්ටමයිස් වෙල්කම් මැසේජ් එකක් දෙන්න පුළුවන්. මේකේ සොෆ්ට්වෙයාර් අප්ඩේට් එකක් කරන්නත් පුළුවන්. අප්ඩේට් එකක් આવොත් ඔයගලන්ට අප්ඩේට් එක පෙන් එකට දාලා පෙන් එක හරහා ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක් කරහා මේක අප්ඩේට් කරන්න පුළුවන්. නැත්නම් මේක හදිසිය ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකේ මොකක් හරි ග්ලිච් එකක් ආවොත් එහෙම රීසෙට් ටු ෆැක්ටරි සෙටින්ග්ස් කරන්න පුළුවන්. ඊළඟට තව මේකේ සෙටින්ග්ස් කීපයක් තියෙනවා. ඔයගලන්ට මේ ෆුල් ඉකොනොමි කියන සෙක්ෂන් එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා vehicle controls කියලා එකක්. මේ vehicle controls වලට ගියාම footwell light කියලා තියෙනවා. පහටින් තියෙන footwell lights ඒක අපිට මේන් හෙඩ්ලයිට්ස් වලට ලින්ක් කරන්න පුළුවන්. නැත්නම් ඩෝ ඕපන් එකට ලින්ක් කරන්න පුළුවන්. ඒක දොර ඇරියාම මේ ලයිට් වැඩ කරනවා. නැත්නම් ඔෆ් කරලා තියන්නත් පුළුවන්. ඩෝ අන්ලොක් එක හදා ගන්න පුළුවන්. මේන් ඩෝ අන්ලොක් එකෙන් ඩ්‍රයිවර් ඩෝ එක විතරක්ද නැත්නම් දොරවල් හතරම අන්ලොක් වෙනවද කියලා. ඊළඟට අපි කතා කරමු මේකේ AC mode while idling stop කියන එකේදී මේකෙදි වෙන්නේ idle stop එකේදී එන්ජින් එක normally off වෙනවා. එන්ජින් එක off වුණාම AC compressor එකත් නවතිනවා. මේක ඔයගොල්ලෝ කම්ෆර්ට් එකට දාලා තියෙනවා නම් වාහනේ ඇතුලේ ටෙම්පරේචර් එක දශම ගානකින් හරි වැඩි වුණොත් ටක් ගාලා කම්ප්‍රෙසර් එක ස්ටාර්ට් වෙලා ආපහු වාහනේ කූල් කරන්න ගන්න. ඉතින් කම්ප්‍රෙසර් එක ස්ටාර්ට් වෙනවා නම් එන්ජින් එක ස්ටාර්ට් වෙන්න ඕන. එතකොට මේ කම්ෆර්ට් එකේ තියෙද්දි ඔයගොල්ලන්ගේ වාහනේ idle stop එකේ තියෙන වෙලාව අඩු වෙනවා. ඕල් මේක ඉකොනොමි වගේ දාලා තියෙනවා නම් ගොඩක් වෙලාවට වාහනේ ඇතුලේ ටෙම්පරේචර් එක සෙල්සියස් අංශ 2කින් 3කින් අඩු වුණත් වාහනේ ටිකක් වෙලා තියෙනවා. තියලා බැටරි එක ගොඩාක් ඩ්‍රේන් එකකින් ඉඳලා තමයි ආපහු වාහනේ idle stop එකෙන් එන්ජින් එක ස්ටාර්ට් කරන්න ගන්න. මේ දවස්වල මේ පෙට්‍රල් ප්‍රශ්න තියෙන කාලේ මේක ඇත්තටම ඉකොනොමි දාලා තියෙන එක වටිනවා. ඔයගලන්ට වාහනේ idle stop එකේ ගොඩක් වෙලා තියාගන්න පුළුවන්. අපි ඊළඟට බලමු මේකේ අන්සෙටින් එක lane change winker කියලා තියෙන එක. මේක මේ දැන් ඔන් කරලා තියෙන්නේ. මේකෙදි වෙන්නේ සිග්නල් ලීවර් එක පාරක් පහළට ප්‍රෙස් කරොත් එම අපිට පේනවා 3 පාරක් ලයිට් එක බ්ලින්ක් කරනවා. ඒ කියන්නේ ලේන් චේන්ජ් එකක් කරන්න පුළුවන් වෙන විදිහට තමයි තියෙන්නේ. මේක ඕෆ් කරලා තිබ්බොත් එහෙම ක්ලික් කරලා කියලා එකපාරයි ඔන්න වෙන මේක හෝල්ඩ් කරන් ඉන්න ඕනේ ලීවර් එක මේක වැඩ කරනවා. හරි අපි ඊළඟ කතා කරමු මේ ගේජ් ක්ලස්ටර් එකේ තියෙන සෙටින්ග්ස් පිළිබඳව. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙන නොබ් එකක්. මේ වම් පැත්තේ තියෙන නොබ් එකෙන් අතන වෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ට්‍රිප් මීටර් එක අපිට වෙනස් කරගන්න පුළුවන්. A B මේන් ට්‍රිප් මීටර් වෙනස් කරගන්න පුළුවන් සහ ට්‍රිප් එක අපිට 0 කරගන්න පුළුවන්. මේ නොබ් එකෙන් ඇත්තටම ඒ නොබ් එකෙන් තමයි සම්පූර්ණ ගේජ් ක්ලස්ටර් එකේ සෙක්ෂන්ස් වලට මාරු වෙන්නේ. මේක ප්‍රෙස් කරගෙන ඉඳියොත් එහෙම මේක එක සෙක්ෂන්ස් වල තියෙන ඒවා අපිට 0 කරගන්න පුළුවන්. දැන් මෙතන පෙන්නන්නේ idle fuel save එක අපිට ප්‍රෙස් කරන් ඉඳියොත් ඒක 0 කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ පළවෙනි සෙක්ෂන් එක fuel economy එක 0 කරනවා නම් මේ පැත්තේ තියෙන බටන් එක මේ නොබ් එක ප්‍රෙස් කරන් ඉඳියාම හරි. හැබැයි සමහර අයගේ මේක ප්‍රෙස් කරන් ඉඳියාම මේක 0 වෙන්නේ නැති වෙන්න පුළුවන්. බය වෙන්න එපා. මම ඉස්සරහට පැහැදිලි කරන්නම්. ඒක කරන්න ඕන අපි ඇඩ්වාන්ස් මෙනු එකට ගිහිල්ලා මේක fuel economy එක 0 වෙන විදිය මෙතඩ් එක වෙනස් කරන්න ඕන. ඒක මැනුවලි තියනවා නම් තමයි මේක ප්‍රෙස් කරන් ඉඳියාම මේක 0 වෙන්නේ. දැන් මේක 0 වෙන්නේ නැත්තම් කමන්න එක දැන්ට තියන්න. මේ දෙවෙනි පැනල් එක තමයි මම මේක හදලා තියෙන සයිකල්ස් වලට මේකේ පෙන්වන්නේ fuel economic history එක trip wise 1 2 3 කියලා පෙන්වනවා. කියන්නේ මේ latest trips ගියා නම් 1 2 3 එක අපිට trip wise බලා ගන්න පුළුවන්. ඊළඟ section එක තමයි driving time එක. ඔතනක අපි drive කරලා තියෙනවද කියලා. මේ ඇවිල්ලා තියෙන්නේ motion graph එක. මේක ඇත්තටම drive කරන වෙලාවත් වැදගත් වෙන්නේ නැහැ. මේක වෙන්නේ ඔය drive කරන වෙලාවත් මෙතන පේනවා මෙතන පොඩි බෝලයක් වගේ තියෙනවා. කියන්නේ වාහනේ සෙන්ටර් පොයින්ට් එක පෙන්වන්නේ. මෙතනදී පෙන්වන්නේ ඇත්තටම වාහනයේ G-force එක කොහොමද වැඩ කරන්නේ කියලා. අපි හිතමු ගොඩක් එකපාර පිකප් කරලා යනවා නම් ඔයාලට වාහනේ G-force එක වාහනේ පිටිපස්ස පැත්තට තමයි බර වෙන්නේ. එතකොට මේ බෝලේ
තියෙන එක පොඩ පහලට ගිල්පන මේක ඇත්තනම් වැදගත් වෙන්නේ ඔගල වාහනේ ඩ්‍රයිව් කළ කොහැර ගියාට අවට පස්සේ ඔගලන්ට ඒරියා ග්‍රාෆයක් විදියට පේනවා ගොඩක් ගැන ඔගොලොන්ගේ ඩ්‍රයිව එක ස්මූත් නැත්තං ඇත කෙලවරවල්වලටම ඒක හයිලයිට්ලා තියෙන ගැන්නේ වැඩිපුර බ්‍රේක් කල තියෙනවා එක පාර සට නැක්සලේෂන් කල තියෙනවා හයි ස්පීඩ් බලින් වංගුවරගෙන තියෙන ඒවගේ වෙලාවල්ලට මේක ලෙෆ්ටයිට් පැත්තට හරි ඇත රිය හරි ෆ්‍රන්ට් පැත්තට මේක හයිලයිට්ලා තියෙනවා ඔගුලන්ගේ ඩ්‍රයිවක ස්මූත් නැත්ත ඊළඟට මෙතන විට පෙන්න්නනවා ටෝක එකයි පව එකයි ඩ්‍රයිව් කරද්දි වාහනය කොත්තර ටෝකයක් දෙනද පව එකක් දෙනවාද කිය මෙතන පෙන්න්න එක්සල් බ්‍රේක් කනම එක්සල් පැල්ල ඇක්ලේට පාගනනවට ඇක්සලේට් නව පේනවා බ්‍රේක් පැල්ල පානවා බ්‍රේක් කරන පේන මෙතනද අප හයිබ්‍රිඩ් සිිටම් එක් ගැන්තම මුලිකම් පෙන්න්නන්නේ මෙතන බැට්‍රි කොත්තරක් තියෙනද බැට්‍රිය චාර්ජනවාද ප්‍රීජෙන්රේට්නවාද නැත්තං අපව් එන්ජින් එකට දෙනවාද වගේ විස්තක මේක අපි කලාගන්න පුළුව අපි දැම් ගිහිම් බලමු මේක ඇඩ්ඩාන්ස් මෙනුව එකට මේක ඇඩ්ඩාන්ස් මෙනුව එකට යන්න ඕනනම් මම මේක කලොක් එකට දාලා උබගෙන ඇත්තන් අනිත්‍යවල තිබොත්හෙම ඒ සීරෝ වෙන්න බලන්න මෙ ඔබ් එක තප්පර පහක් විතර ප්‍රෙස් කරන්න ඉන්න තකොට ඇඩ්ඩාන්ස් මෙනුව එකට මේක ශිෆ්ට විදියට අපිට ඇඩ්ඩාන්ස් සෙටිංස් මූඩ් එකට යන්න පුළුව තින් මේ මෙනුව එකේ උඩ පහල්ට යන්න ඔන්න ගලන්ට මේ කරන්න තියන්නේ මේ නොබ් එක කලොක් වයිස් හරි ඇන්ටි කලොක් වයිස් හරි ොඩක් කරවන්ති තොර පොඩි ටික් සදයක මේ නොබ් එකට කරන්න ගන්නවා ඔවුලන පුලිම පේනවා ඩිස්ටන්ස් නිට් කියල තියෙන අපි ඩිස්ටන්ස් නිට් ඒගේ අපිට කේම්ද මයිස්ද කියලා හදාගන්න පුළුවන් ඉට පස්ස අපි ෆූල් එකනොමියකට ගියොත්තේම ඒක අපට ලීටට කිලෝමීටර්ද කිලෝමීට සියකට ලීට කොත්තරක් ගියද කියලා ඒ විදිර හදාගන්නත් පුළුව ලැංගේජ් මරු කරගන්න පුළුවන් ටස මෙට ෆෝල් රීසට් කියල තියෙන මෙන්න මේක තමයි මංගලන්ටිකිවර සමහරකට්ටියගේ ගේ ලස් එක ෆෝල් එකන මේක සීරෝ කරන්නට සීරෝ වෙන්න හේතුව මෙන්න මෙතන තියෙන මෙතන ෆෝල් රීසට් එකට ගිහිල්ලා ඔගොල්ල මේක මැනුවලි කියනකට දාගන්න ද මන්දාලතින් මැනුවලි මෙතන විත් ට්‍රිප් ඒ කියල දැම් මොත්තෙම අපි ට්‍රිප් එක මාරු කරන විදිට තමයි ෆෝල් එකන මේක සීරෝ වෙන්නේ ඇතම මේ ඩීෆෝල්ට එන්නේ ආෆ්ට රීෆිල් කියලා කියන්නේ වාහනේ රීෆිල් කරන වාරයක් පාසා තමයි ෆෝල් එකනොමිය එක රීසෙට්ෙන් ඊළඟ සෙටිංක ටෙම්ප්‍රච එක ටෙම්ප්‍රචකතුට ගියොත්තමට සෙල්සිස්ද ෆැරන් හයිඩ කියලා දාගන්න පුළුවන් ඊට පස මේ සෙට් සෙන්සර්ස් කියන එකට ගියොත්තහෙම ඒක තියෙන නොමල් මෝඩ් ක්‍රේල මුට් කියලා ඇතර මේක වෙන්නේ රිවස් සෙන්සර්ස් ටික නොමල් මුඩ්ඩේ තියෙන නොමල්ල එකල්ල එක තියෙන වෙලාවට ඇත මේක ට්‍රේල මුඩ් එකට දාන්න පුළුවන් මොක්කට ඇදගෙන යනවනම් හරි පිට පස්සෙන් ට්‍රේල එකක්ම කනෙක් කරගෙන යනවනම් ගලන් ට්‍රේල මුඩ් එකට දාන්න පුළුවන් ඊළඟ සෙටිං එක ඩෝලොක් එක ඩෝලොක් තුට ගහම ඩෝ අන්ලොක් එක අපිට ඕල් ඩෝස්ත ්‍රයිව ඩෝස්ත කෙල්තා කරන මේ සටිගම තමයි අර ඉන්ෆොටේටමන් සිස්ටම් එක තිබ්බි පසේ ඔටෝ ලොක් එක තියෙනවා මන්න සමන් දාල් තින්නේ ස්පීඩ් සිංගෝ ගැන් ට්‍රින්ක්‍රෝ කියලා එකන්නේ ස්පීඩ් එකත් එක්ක ඔක්කොම ලොක්කන සාමන්‍යෙන් පැට කිලෝමට 10-15 තරවෙනකොටම මේක ඩෝස් ඔක්කොම ලොක්වෙනවා මේක ඔන්නම් උනට ශිෆ් සිංගෝ කියල් කියන්නේ පීජ එක ඉන්න ඩිය එකට දානකොට ගිය එක එතකොටත් ලොක් වෙන්න මේක හදාගන්න පුළුව ගොඩක් ලේස්තේ තමයි පීඩ් එකත් එක්ක චේන්ජෙන්න්න දාන එක ඔටෝ අන්ලොක් එකේදී ෆින්ක්‍රෝ ඔෆ් කල තියෙන්න්නත් පුළුවන් නැතන් IG of කියන්න ඉගනිෂන් of කියන එක නැත්තං ශිප් ශිංකෝගෙල් දාල් තියෙනල මගේකට දාල් තියන්නේ මොද ඩිය එකේ දම් පියකට දම් හම ටෝ අන්ලොක් කරවා ඉන්ජින්න කෝෆ් කරන්න ඕන්නෑ IG of යන්නේ ඉගනිෂන් of එක තොට ඉන්ජින්න කෝෆ් කරන්න ඕන අන්ලොක්වෙන් ඔගලන්ට පොඩි ළමයි එන්න පොඩි බාල ඉන්නවනම් ගොඩක් මොහොන්තේ තමයි IG of එකට දාලා තියෙන එක නැත්තං ස්ින්රෝ ඔෆ් කල තියන්නත් පුළුවන් ගො නැත්තං කොහැරගේල්ල පියකට දාපු ගමන් ඔක්කොම අන්ලොක් කලා යනවා ශිෆ් එකේ තියෙනකොට පෙලාම් එක චේන්ජ් කරගන්න පුළ මේ තම අර වාහනේ ලොක්කන් ලොක්කනකොට තියෙන සවන්් එක මගේ කෝෆ් කල තියෙන්නේ ඊල්ළඟ සිරි ගියොත්තම ලයිට්ස් තියෙනවා අපිට ෆුට් ලයිට්ස් වෙනස් කරගන්න පුළුවන් ෆුටලයිට ඔක්කොම දාතියන ඩෝසල් ෝපන් එන්න ඇත මේ කර ඉස්සල්ල පින්මුත් වගේ පොටෙට්ම සිිටම එත්න ගතන්න පුළුවන් හෙඩ් ලයිට්වල්ට සිංකට දාන්න පුළුව ඊළඟට මේ ලේන් චේන්ජ තින ලේන් චේන්ජ කියන රිසල්ලත් මං පොටේට්මටෙන් පෙන්න්නපු සිගනල් ලීවකින් ලේන් චේන්් කරදදි වැඩ කරන එක ඒක තොටිකොත් ඒක ඔන්න එක තියෙනවන රයිදිරම තුම් පාරක් ගිත්වෙන ඊළඟට ගයිට් පිලයිට් එකෙන් ඔගොල්ලෝ වාහනේ ලොක් කල්ලා යනවනම් එතකොට ටයිම් එකක් සෙට් කරන්න පුළුවන්
කොච්චරක් වෙලා හෙඩ්ලයිට් ඔන්නලා තියෙන් ඕන්න කියලා නැත්තං 2කා කියලා තියෙන්නේ වාහනයට එන්න කොට වාහනය කියකින් අන්ලොක් කරොත් එහෙම තප්පර ගානක් වාහනේ හෙඩ්ලයිට්ස් ඔන් කල්ල තියෙන කාරකට එනක 2කා කියන එක දාල්තින් 10 සකන්ස් වලට 2 හෝම් කියන එකත් 15 සකන්ටල්ට ඉති මේක 30 සකන් වගේ දාන්න එපා ඇත ගොඩක් කලාට බැට්‍ර යසෙනවා ගොඩක්ම හොඳයි 15-10 වගේ ගානකට දාලා තියෙන එක ඒත් එක්කම කියන්න ඕන මේ ෆංශන් එක වැඩ කරන්න නම් එතැන්ට අමතරව ඔගොල්ලෝ ඔගොල්ලන්ගේ මේන් ලයිට්ස් දාලා තියෙන්න්න ඕන ඔටෝ මෝඩ් එකට ඔටෝ මෝඩ් එක තියෙද්දි තමයි ඇත්තටම මේක වැඩ කරන්නේ නැතුව මෙතන ඔටෝ මෝඩ් නැතු මෙතන ඔෆ් වෙලා තියෙනවනම් මේ ගයිඩ්ලයි ගයිමිලයිට් එක සෙට් කරයි කියලා එක වැඩ කරන්නේ නැහැ ඉති ඊළඟ සෙටිං තම මේ ඇන්ටිතෙෆ් සෙටිං එක ඇන්ටිතෙෆ් සෙටිං එකන මේ ගත්ම GPS සරහ මොකත්තේ මේක තමයි ඔගල වාහනේ තියෙන එලාම් සිිස්ටම් එක මේක තියෙන ශොක් සෙන්සර් කියලා මේ ශොක් සෙන්සර් කියන එක මංගත්තන ඇන්ටිතෙෆ් ඔෆ් කල තියෙන ශොක් සෙන්ස එක ඔන් කල්ල තියෙනනම් විතරයි වාහනේ ලාම් එක ඉම්පෙක්ට එකදී ලාම් එක වදින්න ගන්න මේකෙත් තියෙනවා සෙන්සර් ටයිප් දෙකක් ශොක්සන්ස් P ශොක්ෂන්ස් F කියලා P කියන්නේ ප්‍රීවර්නිින් කියන එක F කියන්නේ ෆුල් බ්ලාස් කියන එක පියගේදි වෙන්නේ ඉම්පෙක්ට එකක් වුණත් පොඩි වෙලාවක් විතරයි එලාම් එක වදින්න එලාම කොට ඕෆ්ල යනවා අන්තක ලොකු සයිරන්නයක් වදින්න නැහැ හැබැයි මේ ශොක්සන්ස් F කියනක ඔන් කල්ල තියෙනවනම් සාමාන්‍යෙන් විනාඩි ගානක්ම සයිරන්න එක ලොකු සබ්දයක් එක්ක ගොඩක් වෙලා වදිනවා මේක ඇතුළෙත් ශොක්සන්ස් ඕෆ් කියල තියන පියක මේ ලෙවල් 1 කියලා තියෙන ලෙවල් 1 එකෙදි අතර වෙන්නේ ගොඩක් කලාට පොඩිම් පැක්ව කෙන පිහිතමු වාහනේ පාක් කල තියෙන ළඟින් වෙන ටියක් ලොකු බරවාහනක් ඇතුවට වාහනත් පැද්දෙන බලන නිවෙලාවට මේක මොක්කත් වෙන්න නෑ කෙනෙ ලොකු වාහනයක් මොක්කරි හැපිලා වාහනකුට වැටිල මොනහරි එහෙම වෙලා කවරි මහරි ගලවන්න හදල සයිට් කන්නාඩියක්ව එහෙම ගලවන් වගේ ගිහිල්ල ඉම්පෙක්ට එකක් වෙන්න ගියොත්තමයි මේක ලෙවල් වන්න එක හරියදි වෙන්නේ නමුත් මේක සෙන්සිටිවිටිය අපි වැඩි කල තිබොඩ් ලෙවල් 10 ලෙවල් 14 වගේ වෙන සයිස් එකට එතකොට වෙන්නේ පොඩි ඉම්පෙක්ට එකටත් මේක ෆෝල් සෙලාම්මයක් වදින්න ගන්න සමන් අයියෙන් හුලක් ඇවිල්ල මහනි පැද්දුනත් මේ ලාම් එක රියක් කරන්න ඉඩ තියෙනවා හින්ද ලොකු ලෙවල්ලට දාලා තියෙනවනම් ගොඩක් කලාට මේ සෙන්ස එක රියක් කරන්න ඉඩ තියෙනවා ඒ සමානම මේ ෆුල් සෙන්ස් එකත් කියන්නේ ශොක්ෂන් කියන්න ෆුල් බ්ලාස්ට එක මේකෙද ෆුලි වාහනේ ලව් සයිරන්නයක් ලයිට් ඔක්කුම් පත්තු වෙලා බාරපි කියන වාහන කෑ ගහන්න ගන්න කියලා අන්නේ වගේ දෙයක් වෙන ගන්න තිම මේකත් ඔෆ් කල තම ඇතම තිය ඒකත් ඔන්නම් ලෙවල්ස්වලට හදාගන්න පුළුවන් ආපවර ඒසි කියන්න අරමං කලින් සඳහන් කරා වගේ ඉන්ෆොටේට්ම සිස්ටම් එකේදී අයිඩල් එකේදී කොහොමද මේ ඒසික තියෙන් ඕන කියල ස්ටෑන්ද එකොනොමිද කම්ෆර්ද කියලා ඊළඟ සෙටිංගට මේ ඩිස්පලේ අයිටම් කියන එක ඒකෙද අපට කාලයකට ඩිස්පලේගේදී කාරක මොන පාටද තියෙන කියලා අපට වෙනස් කරගන්න පුළුවන් වගේම කැලෙන්ඩ ඩිස්පලේ එක කැලන්ඩ එක ඔන්න ඔෆ් කරන්න පුළුවන් කැලන්ඩ ෆෝර්ම් එකෙන් ඩේට්ටන් ටයිම් කොමද පෙන්න්න කියලා ඒ වගේ විස්තර වෙනස් කරගන්න පුළුවන් මෙතන ගොඩක් දෙවල් තියන්නේ අප ගේජ් ක්ලස්ට එකගේ පෙන්න්න ඩිස්පලේගේ පෙන්නන්නේවල ඔන්න ඔෆ් කරගන්න වල මේ දැඟර ෆල් එකනොමි හිස්ට කියන එකට ගිහාම ඒක ටයිම් නොද ඩිස්පලේ කරන්න ඕන්න ඇත්තං ඩ්‍රයිව් ට්‍රිප් අනුවද ඩිස්පලේ කරන්න ඕන කියලා විදිට වෙනස් කරගන්න පුළුවන් අයිඩලිං වර්නිං එනවා කියන්න අපිට අයිඩල් ස්ටාර්ට් ස්ටොප් එක වැඩ කරන්න නැද්ද කියලා අපට වෝනිගෙන්න්න විදියට පෙන්ඩ ගන්න පුළුවන් ඒ වගේ ඩිස්පලේ අයිටම්ස් තමයි මේ ගොඩක් වෙලාවට පෙන්න්න කියන මේ පාගින් සෙන්සයමත් තියෙන කෙන රිවස් කරනකොට රිවස් සෙන්සර්ස් වැඩ කරන එක අපිට ඩිස්පලේ එක බලාගන්න පුලන් මේක මේ ඉන්ටසෙක්ෂන්ස් කියල කියන්නේ ඔගුලු දෙකලති ඇන්ඩරෝයිඩ් ොට හරි කාප්ලේ හරි කනෙක් කල තියෙනවනම් ඉස්සරහැන් බංගුවක් මොක්කරි එනවනම් ඉන්ටසෙක්ෂන් එකක් ඔගලන් ගේජ් ක්ලස්ට එකේ ඒක පෙන්න්න සමහරකටිය දාල්තිබෙන් පෙන්න්න නෑ කියලා මෙ මේ ඉන්ටසෙක්ෂන් කියනගෙන් තම එක හදාගන්න මේක ඔන්න කල්ලා තියෙනවනම් ඔගලන්ට ගේජ් ක්ලස්ට එකේ ඉස්සරහැන් වංගුවක් වගේ එනකොට Google මැප්සල එක එතන පෙන්න්න ගන්න අපෝමිස් හඩ් සෙටිංස් කියල තියෙන්නේ අප ඇතරම හඩ් ඩිස්පලේ එක පෙන්න්න ඕන මොනවද කියලා හඩ් ඩිස්පලේ එක ස්පීඩ් එකද ශිප් වෙන දේවල්ද මොනාද අපි පෙන්න්න ඕන කියල මෙතින් හදාගන්න පුලන් හඩ් එකෙත් ඔගලට පුළුවන් මේ ඉන්ටසෙක්ෂන් කියන එකට ගිහම හඩ් එකෙත් එක ඔන් කල්ලරන් තියෙන්නේ
Google නැට් එක වංගුවක් කරනම් හෙඩ් ඩිස්ප්ලේ එකේ ඒ විදිහට ඉන්ටර්සෙක්ෂන් එක පෙන්වන්න. ඉතින් මේ ටික තමයි මූලිකවම ඇඩ්වාන්ස් සෙටින්ග්ස් මෙනු එකෙත් හදාගන්න තියෙන සෙටින්ග්ස්. මේක ඩිෆෝල්ට් කියන එකට දැම්මොත් එහෙම කම්පැනි එකෙන් ආපු ඩිෆෝල්ට් සෙටින්ග්ස් වලට සම්පූර්ණව සෙටින්ග්ස් ටික සෙට් වෙනවා. හරි, අද ඉතින් මම ඔයගලන්ට ගෙනාවේ Fronts එකේ ඇඩ්වාන්ස් සෙටින්ග්ස් හදාගන්න කොහොමද කියලා. ඉතින් මම හිතනවා ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා සෙටින්ග්ස් හදාගන්න විදිය. ඔයගලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් නරඹන්න. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.